ආයිබෝවන් ලංකාවේ ගව පාලනය වගේම සත්ත්ව පාලනය කරද්දී සතුන්ගේ පෝෂණය පිළිබඳව දැනුවත් කිරීම ඒවා සතුන්ගේ නිෂ්පාදනයට බොහොම රුකුලක් වෙනවා. අපි කොච්චර වීඩියෝ වැඩසටහන් හදලා මේ වීඩියෝ YouTube එක හරහා දැම්ම වුණත් සමහර අය කියනවා මේ පැචුන් CO3 ඒ වගේම රෙඩ් නේපියර් වලින් මේවා කොහොමද අඳුරගන්නේ මේ පෝෂගුණය කොහොමද කියලා ගොඩාක් ප්‍රශ්න අහනවා. එතකොට ඒ කියන්නේ ඒගොල්ලෝ මේක ගැන හරියට දැනුවත් නැහැ කියලා. ඉතින් මේ සම්බන්ධව අද විශේෂයෙන්ම අපි හිතලා ලංකාවේ ජනප්‍රිය චරිතයක් වන රත්නසේන මහත්මයාගේ ගොවිපලට අපි අද ආවා. එතුමා විසින් කරන මේ පිළිබඳව දැනීමක් ඕගලන්ට දෙන්න. ඒතකොට මම හිතනවා මේ දැනීම ඕගලන්ට ලබා ගත්තාම සත්ත්ව පාලනයට ගොඩක් මේකේ ප්‍රයෝජනවත් වෙයි කියලා. අපි එතුමා හම්බ වෙලා ඕගලන්ට අවශ්‍ය කරන තොරතුරු කෙටියෙන් සාරාංශ වශයෙන් අපි දෙන්න කියලා අපි එතෙන්ට ආවයි. යමු අපි එතුමාව හම්බෙන්න ගිහිල්ලා අපි ශේෂ්ත්‍රය ඇවිදලා ඒ තනකොළ වගාවන් ගැන අපි දැනගමු. යන්න. අපි ගව පාලනය ගැන ලංකාවේ හැමතැනම කතා කරනවා. නමුත් ගව පාලනයේදී ගොඩාක් ගොවි මහත්තුරු මේ සත්තුන්ට අවශ්‍ය කරන පෝෂදායී තනකොළ හරියට ලබා නොදීම නිසා ඒගොල්ලන්ගේ අස්වැන්න ලබා ගන්න ප්‍රමාණය අඩු කරගන්නවා. ඉතින් අපි මේ රත්නසේන මහත්මයා ගාවට ඇවිල්ලා අද රත්නසේන මහත්මයාත් සමග කතා කරලා ඕගොල්ලන්ට පැහැදිලි කරන්නම් මේ පෝෂදායී තනකොළ වර්ගවල තියෙන ගුණවත්කම සහ පෝෂ්‍යද්‍රව්‍ය. පළමුවෙන් අපි රත්නසේන මහත්මයාව ආයිබෝන් කියලා පිළිගන්නවා. රත්නසේන මහත්මයා ඇග්‍රිකල්චර් ආයතන වෙනුවෙන් අපිට පැහැදිලි කරන්නකෝ මේ අපේ අසන්නන්ට පෝෂ්‍යදායී තනකොළ කියන්නේ මොනවද? ඒකේ මොන වගේ වර්ගද ඔබතුමාගේ ගොවිපළේ දැනට වගා කරන්න කියලා. ඇත්තටම පෝෂ්‍යදායී තනකොළ කියලා කියන්නේ සාමාන්‍ය තනකොළට වඩා ප්‍රෝටීන්, ශක්ති, එනර්ජි වැඩි තනකොළ. ඊගාව එක කාරණයක්. අනිත් එක තමයි මේක අප්‍රයිට්. අපි අර තට්ටු ගෙවල් හදනවා වගේ අපිට කුඩා භූමියකින් වැඩි ප්‍රමාණයක් තනකොළ නිෂ්පාදනයක් ඇති කරගන්නවා. ඔය දෙක වෙනුවෙන්ම සලකලා බලලා තමයි මේ හයිබ්‍රිඩ් වර්ග, මේ නේපියර් වර්ග, සෝගම්, බඩේනුග අපි හිටවන්නේ. දැන් මෙතනත් බලන්න පුළුවන් දැන් මේ අපේ මේ තියෙන්නේ පැචොන් වගාවක්. මේකට දැන් දවස් 45ක් විතර දැන් අපි මේ කපන්න පටන් අරන් තියෙනවා. ඉතින් දැන් අපි අපේ විශේෂත්වයක් තියෙනවා. අපි මෙතන අවුව හොඳට වැටෙන තැනක්. වතුර ජල වහනයත් හොඳට දෙන්න පුළුවන්. අපි අර ගොමසලජ්ජයක් ගහනවා. ඒ හින්දා අපි අධිඝනත්ව වගාවක් තමයි හැම වෙලේම කරන්නේ. අපිට තියෙන ඉඩම කුඩයි. අපි වැඩිපුර වවන්න. දැන් මේ බාහන්න පාත් තිබුණවත් නැහැ. එක දිගටම එකම ඝනවරයට අපි හදලා තියෙනවා. ඊට පස්සේ ඉතින් අපි ගාව තියෙන මේක පැචොන්. එතකොට කුම්බු කියලා දැන් අර ලෝකයේ දැනට මම හිතන්නේ කියනවා මේ වේගෙන් වර්ධනය වෙන තනකොළ වර්ගයේ ඒකත් අපි ගාව තියෙනවා. ඕස්ට්‍රේලියන් රෙඩ් නේපියර්. ඒ කියන්නේ අර ඉස්සරලා හඳුන්වා දුන්න අර පණ නැති જાතිය නෙමෙයි හොඳම රෙඩ් නේපියර් එක ලොකුවට හැදෙනවා. ඔබතුමාලා දැක්කා ඒක ඉස්සරලා. දැන් කපපු එක පෙන්නන්න. ඊගාවට අපිට CO6 කියලා එකක් තියෙනවා. ඉතින් දැන් මේවල වෙනස්කම් තියෙන සුළු වශයෙන්. හැබැයි CO6 කියන එක ටිකක් ඉඩෝරෙට ඔරොත්තු වෙන එකක් තියලා තියෙනවා. පැචොන් වලට හොඳට වතුර ඕන. දැන් රෙඩ් නේපියර් වලටත් ඉඩෝරෙට කියන්නේ වතුර එච්චරම අවශ්‍යතාවයක් නැහැ. වතුර ඕන. නමුත් මේ පැචොන් වලට වගේම නැහැ. විශේෂයෙන්ම රෙඩ් මේ CO6 කියන වර්ගයේ අපි දැකලා තියෙනවා මේ එකම තැන මේ කටානේ පාත්‍ය වර්ගයක් හැදුවා. අපි එච්චර ගණන් ගත්තේ නැති CO6 තමයි හොඳටම එතන හැදුනේ. රත්නසේන මහත්මයා ඔබතුමා විස්තර කරා අධිඝනත්වය කියලා. දැන් අපි සාමාන්‍යයෙන් ගොවියන්ට උපදෙස් දෙන්නේ එක්ක අඩි 2.5 නැත්නම් අඩි 3ට හදන්න කියලා. එතකොට මේ අධිඝනත්වය කියලා එකකින් අදහස් කරන්නේ මොකක්ද කියන එක සමහර වෙලාවට අපේ අසන්නන්ට ගැටලුවක් වෙන්න පුළුවන්. දැන් මෙතන නම් පේනවා මට බලපුවාම අධිඝනත්වය කියන්නේ ළඟ මේ ඔයා හිතවල තියෙන කියලා. ඒක පොඩ්ඩක් විස්තර කරලා දෙන්නකෝ මේ අපේ අසන්නන්. අපි කියන්නේ අපි සාමාන්‍යයෙන් එක පෙළටම ළඟ දඬු දාගෙන යනවා එක තීරයක්. ඊට පස්සේ අඩි 2යි තියන්නේ ඊගාව එකට. ඒ කියන්නේ ඉඩක් තියන්නේම නැතුව හදන එකට තමයි අධිඝනත්වය. අපේ පේලිය දිගේ ළඟම දඬු දාගෙන යනවා. දැන් ඇත්තටම සමහරලාට මොකක් හරි හේතුවකට මැරෙන්න පුළුවන් ඊගාව වගාව කපද්දි එකක් නේ. අපි එතකොටත් ඒක හපව හිටවනවා. ඒ අඩු පුළුවන් තරම් මේ දඬු ළඟ. ඒ කියන්නේ අධිඝනත්වයේදී තමයි වැඩි මාස් ගන්න කියන්නේ. හැබැයි ඒකට පදනමක් තියෙනවා. වතුර ප්‍රමාණය හදියට යන්න ඕන අවුවතින් 100%ක් තියෙනවා. එතකොට දවස් 45න් ලොකු
මේ අස්වැන්න ගන්න පුළුවන්. අස්වැන්නක් ගන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට බලපුවාම පේනවා මේ රත්නසේන මහත්මයාගේ තනකොළ වගා කරලා තියෙන ශේෂ්ත්‍රී මොනම ගහක්වත් නැහැ. හේවන වැටෙන්නේ නැහැ. ඒ කියන්නේ 100%ක්ම සූර්යාලෝකයේ ශේෂ්ත්‍රයට පතිත වෙනවා. එතකොට 100% සූර්යාලෝකයේ ආවහම ප්‍රභා සංශ්ලේෂණය හොඳට සිද්ධ වෙලා ආහාර නිෂ්පාදනය වැඩි වෙනවා. ඒක තමයි ප්‍රධාන දේ. එතකොට ඩෙන්සිටි එක නැත්තම් අධි ඝනත්වය කියපුවාම අඩි 2 රෝ එකක තියලා පේලියක තියලා ළඟින් දඬු හිටවුවට හැබැයි විශේෂ අවධානයක් යොමු කරන්න කියලා එතුමා කියනවා. මොකද වතුර ඒ වගේම පෝෂක ද්‍රව්‍ය නිසි ප්‍රමාණයට දෙන්න ඕන. ඒගොල්ලන්ගේ growth එකට අපි හොඳට සැලකුවොත් තමයි ඒගොල්ලෝ අපිට සලකන්නේ අස්වැන්න දෙන්නේ. ඒතකොට මෙයා තව කරන විශේෂයක් තමයි බයෝගෑස් එකේ තියෙන ස්ලරි එක සබ්මර්සිබල් පම්ප් එකක් ඇතුළට දාලා බයෝගෑස් එකේ අවුට්පුට් එකට එතන ඉඳලා මේ ශේෂ්ත්‍රයට තනකොළයකට ගොම යවනවා. ඒක තමයි අර හොඳටම සැලකිල්ල. රත්නසිරි මහත්තයා අපි අසන්නට කියන්නේ දැන් ඔබ මේ ස්ලරි එක දානවා ඊට අමතරව රසායනික පොහොර එහෙම නැත්නම් ඩොලොමයිට් වගේ දේකුත් දානවද මේකට? දැනට ඩොලොමයිට් අපි දාන්නේ නැහැ. නමුත් අපේක්ෂා දැන් මේක ස්වභාවික පෝෂණය තියෙන හින්දා අපි අර ගාලෙන් අයින් කරන ගොමත් වරින් වර කපපුවාම දානවා. එහෙම මගදී හැදීගෙන යද්දි දෙපාරක් විතර ගොම ශරීක හැමතැනම මේ පම්ප් කරනවා. නමුත් ඔය දැන් මොනවා හරි කන්න දෙකක් විතර ගියාම TSP යූරියා චුට්ටක් පාවිච්චි කරුවාට එතකොට ඒක අපේ වගාවේ සාර්ථකත්වය වැඩි වෙනවා. ඉතින් ඒක දිහා බලලා තමයි කරන්නේ. තව එකක් තමයි අපි විද්‍යාත්මකව දන්නවා නයිට්‍රජන් කිලෝ එකක් දාපුවාම වියලි පදාර්ථ තනකොළවල කිලෝ 50ක අස්වැන්නක් ගන්න පුළුවන්. ඒ නයිට්‍රජන් කිලෝ එකකින්. එතකොට ගොම වගේ දේවල් නිතරම මේ ශේෂ්ත්‍රයේ යද්දී ඒකේ නයිට්‍රජන් ප්‍රමාණය යම් ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඒක හැමදාම ශේෂ්ත්‍රයේ යවපුවාම pH level එක අපි හරියට තියාගත්තොත් මේකේ වැඩිපුර dry matter ප්‍රමාණයක් අපිට නිෂ්පාදනය කරන්න පුළුවන්. ඒක තමයි විශේෂම වැදගත්කම. ඔන්න දැන් අපි රත්නසේන මහත්මයාගේ ගොවිපලට ආපුවාම මේ ශේෂ්ත්‍රයේ තියෙනවා යා අලුතෙන් හොයාගෙන ඇවිල්ලා බෝ කරගත්ත තනකොළ වර්ගයක්. ඒක ගැනත් අපි දැනගමු මේකේ තියෙන විශේෂත්වයක්. රත්නසිරි මහත්තයා අපිට මේ අසන්නන්ට දැනුවත් කරන්න කොයාගේ අලුත් සොයා ගැනීමේ තනකොළ වර්ගය මොකක්ද කියන එක. ඇත්තට මේකත් නේපියර් වර්ගයක්. නමුත් මේකට කියන්නේ ඉන්දියාවේ කුඹු කියලා. එතකොට මේ වර්ගයේ වර්ධනය අති ප්‍රබලයි. ඒ කියන්නේ හරිම ඒකට කියන්නේ fastest growth එක තියෙන මේ තනකොළ කියලා. ඉතින් දැන් මේක මට දුන්න තැන කිලෝ 70 පඳුරු ඇවිල්ලා තිබුණා. එයා කියලා බැලුවා. ඊට පස්සේ එයාත් නොදැක්ක කාරණයක් මම මෙහෙදි බැලුවා. මේ කුම්බු තනකොළේ හැම කොළයක් අස්සෙම මේ පාර්ශික අංකුරයක් එනවා. ඒක ලොකු ගහක් වෙනවා. ඊට පස්සේ මේක තව දවස් 50ක් 60ක් යද්දි මේ ගහ උඩ ගස් ගොඩක් හැදිලා. ඒක තමයි මේකේ විශේෂත්වය. ඒ කියන්නේ සිරසට අස්වැන්න වැඩි. සිරස අස්වැන්න වැඩි. ගක් වැඩි. ඒක තමයි හේතුව. තවම මේ තනකොළ වර්ගය ලංකාවේ ප්‍රචලිත වෙලා නැහැ. මට විශේෂ විදිහකට යාළුවෙක් දුන්නේ. නමුත් ඒක කවුරු හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට ඔබතුමාලා හරහා මට දඬු දෙන්න පුළුවන්. ඔන්න දැන් ඕගොල්ලන්ට විස්තර කරලා දෙන්න යන්නේ පහ පුදුම කතන්දරයක්. මොකද අපි සෝගම් නැත්තම් ඉදල් ඉරඟු හදන්න ගියාම අපි රැටූන් කියන්නේ දෙවනි වගාව ගන්න එකයි. නමුත් රත්නසේන මහත්තයා මේ අරගන්න යන්නේ තුන්වෙනි වගාව දෙවෙනි රැටූන් එක. එතකොට මේකේ බලන්න අපි සාමාන්‍යයෙන් මේ තරම් උසට වගාවක් ගනිද්දි අපි පළවෙනි වගාවනේ ඉන්නේ. නමුත් මේ තියෙන්නේ දෙවෙනි අවස්ථාව. ඒ කියන්නේ රැටූන් එකේ පළවෙනි එක. දැන් මේ කපලා තියෙන ශේෂ්ත්‍රය දිහා බලන්න. ඒක තියෙන්නේ රැටූන් එකේ දෙවෙනි එක. තුන්වෙනි වගාව තමයි එයා බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වගාව මේ තත්ත්වයට ගන්නෙ කොහොමද කියලා අවශ්‍ය දැනීම ඕගොල්ලන්ට ගත්තොත් රත්නසේන මහත්තයාගේ මං හිතන්නේ ඒක මහා දැනීමක් වේවි ඕගොල්ලන්ට. රත්නසේන මහත්තයා අපිට විස්තර කරන්නකෝ ඔබතුමා මේ වගාව මේ ආකාරයකට ගන්නෙ කොහොමද? අතන මං කිව්වේ පස හරියට සකසගත්තාම ඊට පස්සේ අපි රැටුන් 2 3 4කට 5කට යන්න පුළුවන්. මේක ඇත්තම කතාව. එතකොට දැන් මේ බලන්නකෝ මේ ගහ දිහා. දැන් මේක අඩි 8කටත් වැඩිනේ උස. රහස් කීපයක් තියෙනවා. දැන් මේ දවස්වල වහිනවා. එතකොට මුලින් අපි කපන්නේ චුට්ටක් උස්සලා කපන්නේ. ඒ මුලින් කපන්නේ නැත්නම් අර දිලීරේ ආසාදන වෙලා මැරෙනවා. ඒතර පුරුකක් උඩින් කපපුවාම අපිට චුට්ටක් දවස් ගිහින් ඕනනම් ඒ උඩින් ආයේ පැල උනාට පස්සේ දලු කඩන්නත් පුළුවන්. එහෙම අතාරලා මේ පස් ලං කරන්නත් පුළුවන්. එතකොට හුඟක් වේලි ප්‍රදේශයක් නම් වේලි කාලයක් නම් දැන් යාපනයේ පැත්තේ බිමීම කපනවා. එතකොට ඒක අලුත්
ඵලයක්නේ. ඒ කියන්නේ පොළොව ඍජුවම සම්බන්ධ වෙනවා. ඒ කියන්නේ මේ ගහ හරහා තියෙන ගහ උඩින් මේ රිකිලි ගන්න. ඒකවල අර තැනින් ලිග්නින් වැඩි වෙලා ඒක පෝෂණය બ્લોක් කරනවා යන. මේක හැම වෙලේම අපි පොළොවට ඒ කියන්නේ පොළොවට මුල් අද්ද ගන්නවා. ඒ හින්දා මේ දැන් මෙතන මේ ගස් දෙක තුන මේ අපි මේකට ඇත්තටම පෝර දැම්මෙත් නැහැ. එතකොට මෙතන මොකක් හරි විශේෂ පෝර තත්ත්වයක්. මේක මීටත් වඩා හොඳට ඇත්තටම පෝර කෙරුවොත් අපි දැන් ඊගාව සැරේ රසායනික පෝර අපි පාවිච්චි කරනවා මේකට. එතකොට අපි මේ වගේ මේ ලොකු ගස් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ හින්දා මම අභියෝගයක් වගේ නෙමෙයි අපේ පොඩි පරීක්ෂණයක් කරමු. මේ වගාව අද 8 වෙනිදා 4 වෙනි මාසේ අප්‍රේල් 8 වෙනිදා තව දවස් 40කින් විතර එන්න මේ වගාවම පෙන්වන්න මෙතන. එතකොට දැන් මේ වගාව අපි ඇට දාලා මල් පිපෙන්න කොච්චර දින ගාණක් යනවද? සාමාන්‍යයෙන් පෝෂණයේ අණුවත් පොඩි දවස් කීපයක් තීරණය වෙනවා. දවස් මාස දෙක යද්දි වැඩේ ඉවරයි. හැබැයි දෙවනි එක දැන් මේකට දවස් තියෙන්නේ 40යි. රැටුන් එකට. රැටුන් එකට ඉක්මන්. පළවෙනි බීජ පැල කරපු එක මාස දෙකක් යද්දි රැටුන් එක දවස් 45න් කපන්න පුළුවන්. කපා ගන්න පුළුවන්. 40 45 ඇතුළත. ඒකත් පෝෂණය හොඳ නම් උපරිම හොඳින් එනවා. එතකොට මේක මල් පිපෙන්න කලින් වගේ කපාගත්තොත් ඒක විවිධ අරමුණු තියෙනවා. සමහරු මල් බාගෙට පොඩි මේ ඇට මේ පොඩි වෙද්දි කියනවා. ඊට පස්සේ නැත්තම් මෙන්න මේ වගේ මට්ටමකදී අර මෙතන මේ ගොබේට බණ්ඩිය අවස්ථාවයි කියලා කියනවා. ඒ කොයි වෙලේ වුණත් කමක් නැහැ. ඒකට මම හිතන්නේ තොරතුරු හොයලා බලන්න. අපි නම් බණ්ඩිය ආවපු වෙලේ ඉඳන් කපනවා. නැත්නම් අපිට ඒක කපාගෙන යද්දි එහා පැත්තේ මෝරලා යනවා. හැබැයි බඩ ඉරිඟු කපද්දී අපි කියනවා කිරිකරල් දෙක තියේදී කපා ගන්න එක තමයි හොඳ කියලා. සෝගම් වල හොඳම අවස්ථාව කිව්වේ මේ රත්නසේන මහත්තයා මේක පෙන්වන්නේ මේ බණ්ඩි අවස්ථාව මුල. මෙන්න මේ අවස්ථාවේ තමයි වැඩිම පෝෂක ගුණයක් මේ ගස්වල තියෙන්නේ කියන එක තමයි පොත්වල සඳහන් වන්නේ. මම හිතන්නේ ඒ අණුව ඕගොල්ලන් වගාව නඩත්තු කරනවා නම් සතුන්ගේ වැඩි නිෂ්පාදනයක් ගන්න පුළුවන් වෙනවා. ඕගොල්ලන්ට මේ රැටුන් වගාව කැපුවට පස්සේ තනකොළ මේ සෝගම් කපන දවසේම දිලීරනාශකයක් මේ ගස් වලට ඉහළ දැම්මොත් දිලීර නිසා මේ ගස් කපපු කැපුම් වලින් ඇතුළට ගිහිල්ලා ඒවා හානි වෙන ප්‍රමාණය අඩු වෙනවා. ඒක මම යෝජනාවක් හැටියට ඕගොල්ලන්ට කරනවා. රැටුන් ක්‍රොප් එක සාර්ථකව ගන්න නම් ඒ වගේ දෙයකට ඕගොල්ලන්ට යන්න පුළුවන්. එතකොට මේක ගොඩාක් වෙලාවට රිච් ඇන්ඩ් ෆෙරෝ සිස්ටම් එකට අපිට හදාගත්තොත් රිජරයක් භාවිතා කරලා වැඩි අස්වැන්නක් ගන්න පුළුවන්. මොකද ෆරෝ එකේ නැත්තම් කාණුවේ වැහි වෙලාවට වතුර රැඳිලා වගාවට අවශ්‍ය කරන තෙතමනිය රඳව ගන්න පුළුවන්. ඒත් එක්කම ගොම කාණුව දිගේ යවන්නත් පුළුවන්. දැන් ඕගොල්ලන්ට මේ අද වීඩියෝ වැඩසටහනේදී විශේෂයෙන්ම හඳුන්වා දෙන තනකොළ වර්ගයක් තියෙනවා. වර්ග දෙකක්. එකක් තමයි කොඹු තනකොළ එක, කොඹු නේපියර් එක. අනිත් එක ඇන්තොසයිනින් රෙඩ් නේපියර්. ඇන්තොසයින් රෙඩ් නේපියර් කියලා මේකට කියන්නේ. අපි සාමාන්‍ය ව්‍යවහාරයේදී නිතරම ශේෂ්ත්‍රයේ දකින්න රෙඩ් නේපියර් එකට වඩා මේකේ තියෙනවා විශේෂත්වයක්. බලන්න හොඳට බලන්නකො ફોකස් කරලා මේක ගොල්ලන්ට බලන්න පෙන්නන්න. එතකොට රත්නසේන මහත්මයා මේ වර්ගයේ බොහොම මහන්සියක් වෙලා තමයි හොයන් තියෙන්නේ. එතුමාව අපි මේ වීඩියෝ වැඩසටහන් වලදී හඳුන්වලා දුන්නේ ඇත්තටම මේ රත්නසේන මහත්මයා ප්‍රදේශයේ ඉන්න ගොවි ජනතාවට මහඟු සේවයක් කරනවා. මේ වර්ග අරන් ඇවිල්ලා පරීක්ෂණ කරලා ඒවයි දඬු ගොවි මහත්තුරුන්ට නොමිලේ ලබා දීලා ගොවිය දිරිමත් කරනවා ගව පාලනයට. මම හිතන්නේ ඒ වගේ දැනීමක් තියෙන කෙනෙකුගේ දැනීම මේ ප්‍රදේශයටත් ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා කියලා. ඉතින් ඒ නිසා තමයි අපි විශේෂයෙන්ම මේ වගේ තැනකට ඇවිල්ලා රත්නසේන මහත්තයත් එක්ක සාකච්ඡා කරලා ඔහුගේ තියෙන දැනීම ඔගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න කටයුතු කරන්නේ. ඉතින් රත්නසේන මහත්මයා අපිට කියන්නකො මේ රෙඩ් නේපියර් වල මම මේක දැක්කේ ඔයාගේ ශේෂ්ත්‍රයෙන් විතරයි. ඒ කියන්නේ රෙඩ් නේපියර් කියලා දැකලා තියෙනවා. නමුත් ඒක මීට වඩා හාත්පසින්ම වෙනස්. ඇත්තටම අපිට මුල් කාලේ රෙඩ් නේපියර් එකක් හම්බුණා. ඒක කිසි මේ ශක්තියක් නැති ගහක් කොළ පාටයි බාගෙට වැලක් වගේ නිකන් වැල් වගේක්. ඊට පස්සේ මට මේ අපේ ෆාම් එක බලන්න ආවා ගොවි පොළ බලන්න යාපනයේ කට්ටියක්. ඊට පස්සේ ඒ යාපනයේ ගොවි මහත්තුරු අපේ කිරිහරක් දැකලා එයාලට පුදුමයි මං ඇයි එයාලට පෙන්නුවේ කියලා. මං කිව්වා ඉතින් ඒක අපිට කිසි ප්‍රශ්නයක් නැහැ ඕන කෙනෙකුට අපි වෙන්නනවා කියන එක. එතකොට ඒකට උදව්වක් විදියට ඒ කට්ටිය මගෙන් ඉල්ලීමකින් තොරව මේ දඬු ප්‍රමාණය එව්වා ගෝණියක්. මේක නෙස්ලේක හරහා මට ඒ ගොවි හම්බුනේ. ඒ කට්ටිය මට තෑග්ගක් විදියට එව්ව එකක්. ඉතින් මේකේ ලක්ෂණය තමයි හරියට අර බේත්තු කලුක් වගේ මේක විශාල පඳුරක් හැදෙන්නේ. මේ දැන් කපලා මේ දැන් සති දෙකක් ඇති. කපලා. නමුත් තව සති දෙකක් තුනක් යද්දි මේක අඩි 12ක් විතර උසට එන
හුඟක් අර අනිත් තනකොළ වගේම අස් වෙන්න තියෙන තනකොළ. හරිම ලස්සනයි ඒ වගේම පැණි රසයි. එතකොට දැන් අපේ ඇග්ලින්ක් ආයතනයේ හරහා කවුරු හරි මේක දැනගෙන කියන හැමෝටම අපිට දඬු 5ක් 6ක් මේක දෙන්න පුළුවන්. තව සති මාසකින් පස්සේ එන්න. එතකොට මේක අපි දැන් ගොඩක් හිතවල තියෙනවා මේකෙන් මේ සැරේ මේ දෙවෙනි අස් වෙන්න. ඊටාම සාර්ථක තනකොළ වර්ගයක්. ඇත්තටම සත්තුත් හරිම මේ ප්‍රියයි මේ තනකොළ වර්ගයකට. කඳ ඇවිල්ලා කළු පාටයි. ඉතින් සාමාන්‍යයෙන් දඬු 5ක් විතර බෝ කරගන්න. එක දණ්ඩකුත් ඇති බෝ කරගන්න කෙනාට මම දඬු 5 ගානේ දෙන්නම් ඕන කෙනෙක් එන්න. ඔන්න ඕගොල්ලන්ට හොඳ පණිවිඩයක්. දැන් මේ රෙඩ් නේපිය කියන එක මම හිතන්නේ මම දැක්කේ නෑ. මම ෆාම්ස් වල වීඩියෝ වැඩසටහන් කරන්න ගියාම කොහි තැනකවත් මේ වගේ ඔරිජිනල්. ඒ කියන්නේ මේකේ ඇන්තොසයිනින් ප්‍රමාණය වැඩි වගේ. ඒ වගේම රත්නසීන මහත්තයා කියනවා මේකේ දණ්ඩක් කපපුවාම සීනි ගතිය වැඩි කියලා. එතකොට සීනි ගතිය වැඩි වුණාම සත්තුන්ගේ කිරි නිෂ්පාදනයත් වැඩි වෙනවා. ඔන්න රත්නසීන මහත්මයා කියනවා මේක අවශ්‍ය කෙනෙකුට දඬු 5ක් නොමිලේ දෙනවා අරන් ගිහිල්ලා බෝ කරගන්න කියලා. මම ඒක කොච්චර හොඳ වැඩක්ද. කැමති කෙනෙක් රත්නසේන මහත්මයාට කතා කරලා දඬු 5ක් නොමිලේ ගන්න පුළුවන් අරගෙන ඕගොල්ලෝ දඬු 5 ගානේ ප්‍රදේශයේ ඉන්න ගොවි ජනතාවට බෙදා හරින්න. එතකොට මේ තනකොළ වර්ගයේ ඉබේම රට තුල ව්‍යාප්ත වේවි. මම හිතනවා අද දවසේ ඕගොල්ලන්ට ගව පාලනය කරන, එළු පාලනය කරන, බැටළු පාලනය කරන අයට, ඒ කියන්නේ රෝමාන්ත්‍රික සතුන් හදන අයට හොඳ පණිවිඩයක් අපි දුන්නා. මම කියවනේ මම පොඩි කාලේ මමත් හරක් හදලා තියෙනවා කියලා. එතකොට අපි සතුන්ට පෝෂණය කරේ නියරවල් වල තියෙන තනකොළ කපලා. නමුත් ඊට වඩා එහා ගිය ලෝකයක් අද දැන් තියෙනවා. එතකොට අපි රත්නසේන මහත්මයාගෙන් අහමු ගොවි මහත්තුරුන්ට අලුත සත්ත්ව පාලනය කරන්න යන බලාපොරොත්තු වෙන අයට ඔබතුමාට දෙන්න පුළුවන් පණිවිඩය මොකක්ද මේ පළපුරුද්දත් එක්ක? ඇත්තටම මට කියන්න තියෙන්නේ සත්තුන්ගේ ආහාර සුරක්ෂිතතාවය තමයි ඊටාම වැදගත් වෙන්නේ. ඒ හින්දා මේ සත්තු හදන්න ඉස්සරලා තමන් බඩිරිඟු වගේ දෙයකින් පටන් ගන්න තමන්ගේ වගේවත්තේ. එතකොට ඒක නහත්තියක් වෙන්නේ නැහැ. තමන්ට කන්න පුළුවන්, සත්තුන්ටත් කන්න පුළුවන්. ඒ හින්දා එහෙම කරලා සත්තු හදන්න ඉන්නවා නම් ඉස්සරලා තනකොළ හදන්න. අපි දැන් අද කතා කරුවේ තනකොළ පිළිබඳ විතරයි. නමුත් මේවා කල් තියාගෙන වීලි කලවලදී දෙන අපි ආහාර සුරක්ෂිතතාවයේ රඳවගන්නේ කොහොමද කියන එක ගැන ඊගාව වීඩියෝ එක කරමු. මම ඒකම අර 4 වෙනි 3 වෙනි රැටුන් මේ සෝගම් වල බලන්නත් කියලා ආරාධනා කරනවා. ඒකම අපේ මේ ඇග්ලින්ක් කියන අපේ YouTube නාලිකාව ගැන වචනයක් කියන්න ඕන. ඇත්තටම සමහර වෙලාවට මම අර ගම් කුකුල්ලු ඒවම ගැන මමත් ඒකෙන් බලලා තමයි දැන් ඉගෙන ගන්නේ. එහෙම තත්යකට අවිල්ලා තිනවා. කටයුතු ලංකාවේ සුපිරි සම්බන්ධීකරණයක් වෙලා තිනවා. ඒ හින්දා ගොඩක් පිං ඔයාලට මේ රටේ මේ ඇත්තටම වෙන්න ඕන දේ රජයකටත් එහැයින් මේ තොරතුරු තමයි ලොකුම සම්පත. ඒ තොරතුරු හුවමාරු කිරීම, ඔබතුමාගේ දැනුම ලබා දීම, ඒ හරහාම මේ WhatsApp group ඒවා මෙයා මේ අද තියෙන මේ තාක්ෂණය හරහා මේක කවුරු කෙසේ කිව්වත් මේ ක්‍රමය ඉස්සරහට මේ රට සංවර්ධිත ආර්ථිකයක් කරා යනවා. ඇත්තටම ඒකට මේ ගොඩක් ඔයාලගේ සහයෝගය මේ වැදගත් වෙනවා. ඉතින් බොහොම ස්තුතියි රටේ ගොවි ජනතාව වෙනුවෙන්ම මේ වගේ කාර්යයක් කරන ගැන හරි ආඩම්බරයි ඔයාලා ගැන. මට ඒක තමයි විශේෂයෙන්ම කියන්න තියෙන්නේ. එහෙනම් අපිට අද ගොඩාක් දැනීමක් සත්ත්ව පාලනයේ පෝෂණය ගැන, සත්තු පෝෂණය ගැන රත්නසේන මහත්මයා අපිට විශාල දැනීමක් දුන්නා. එතුමාට අපි බොහොම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඔබතුමාගේ ව්‍යාපාරය සාර්ථක ව්‍යාපාරයක් බවට පත් වේවා කියලා, ඒකෙන් රටේ ජනතාවට විශාල සේවයක් කරගන්න එතුමාට හැකියාවක් ලැබේවා කියලා අපි ඇග්ලින්ක් ආයතනයේ වෙනුවෙන් අපි අසන්නන් වෙනුවෙනුත් ඔබට සුබපතනවා. එහෙනම් සුබ දවසක්. ඔන්න අපි ඕගොල්ලන්ට යුතුයකමක් ඉෂ්ට කරා කියලා. මොකද සත්ත්ව පාලනයේදී පෝෂණය කියන දේ හරිම වැදගත් වෙනවා. මේ දැනීම් සම්භාරය අපි මේ YouTube නාලිකාව හරහා ඕගොල්ලන්ට දෙන්නේ. මේකෙන් ඕගොල්ලන්ගේ ගොවිපලේ සතෙකුගේ ලීටරයක් හරි වැඩි කරගන්න පුළුවන් නම් ඒක රටේ නිෂ්පාදනයට එකතු වෙනවා. ඒක අපි දන්න දැනීම ඕගොල්ලෝ අතර හුවමාරු වුණාම ඒකත් අපිට පිනක් කියලා අපි පොඩි අදහසක් තියෙනවා. ඉතින් ඒකට අපේ YouTube නාලිකාව මේ බලන හැම කෙනෙක්ම subscribe කරන්න. බෙල් ලාංඡනය ටච් කරලා ඕගොල්ලන්ගේ ස්මාර්ට් ෆෝන් එකට වීඩියෝ වැඩසටහන් එන විදිහට හදාගන්න, යාළුවොත් එක්ක හුවමාරු කරගන්න, මේ දැනීම භාවිතා කරලා ඕගොල්ලන්ගේ ගොවිපලේ නිෂ්පාදන ඵලදායීතාව වැඩි කරගන්න. ඒ විතරක් නෙමෙයි, අපි එතනින් නැවතිලා නැහැ. හැන්දෑවේ 8 ඉඳලා
10 වෙනකන් සෙනසුරාදාට ගව පාලනය, ඉරිදාට කුකුල් පාලනය, සඳුදාට එළු පාලනය, ඒ වගේම පොල් වගාව ගැනත් අපි වීඩියෝ වැඩසටහන්, ඒ වගේම Zoom තාක්ෂණය ඔස්සේ පුහුණු දැනුවත් කිරීමේ වැඩසටහන් කරනවා. ඉතින් ඒ වගේ වැඩසටහනකට සහභාගී වෙන්න මේ දුරකථන අංකයට WhatsApp message එකක් දාන්න. 070 19 40 100 මේ දුරකථන අංකය ලියලා තියාගන්න. 070 19 40 100. ඔකට දාපුවාම අපේ ඒ පුහුණු වැඩසටහන් සම්බන්ධ කෝඩිනේට් කරන මහත්මයා ඔයගොල්ලන්ව අවශ්‍ය විස්තර ලබා දෙවි. අපි දැනට යනවා 7 වෙනි පාඨමාලාව. 8 වෙනි එකට ඕගොල්ලෝ සහභාගී වෙන්න. එහෙනම් මේ වගේ වීඩියෝ වැඩසටහනකින් තවත් දින 7කින් ඕගොල්ලන් හමු වෙනතුරු ඕගොල්ලන්ට සුබ දවසක් කියලා අපි සුබ පතනවා. ආයුබෝවන්.